යාළුවනේ සාන්ටෙක් එකෙන් ඔන්න අපි ඉන්නවා. අද ජනවාරි 23 4:46 වෙලාව තියෙන වැඩ මේ. බලන්නකො මේවා. සෙල්ලම් වැඩක් නෙවෙයි තියෙන්නේ. මං ගාව තියෙන මැෂින් බලන්න. ඔය ලොකුකමට කියනවා නේ බලන්නකො මේක සෝනි ලක්ෂ 1.5ක් විතර යන සෙට් එක. තනියම ගේන්න බෑ බෆර්. ඕන් හදාන යනවා. දැන් තියෙන ලොකුම ප්‍රශ්නේ මේකේ සවුන්ඩ් නෑ. කොහොමද බලන්නේ? ඇවිල්ලා මොඩල් එක HCD Shake 44. ඔන්න. ඉතින් මාර ගේමක් දෙනවා මේක ඔක්කොම ගලවලා මම මේ කෙමිකල් දාලා ක්ලීන් කරලා මේකේ ඩ්‍රයි තියෙන ඒවා හදලා එතකොට මේ ටීවී තව අල්ලලාවත් නෑ. ඔය මේවා නම් හදන්න බෑ අයින් කරලා තියෙන ගෙනියන්න නෑ කවුරුවත්. ඔය තියෙනවා. මේ පැනල් රිපෙයාර් එහෙමයි. බින්දලා නැති පැනල් කොහොම හරි හදන්න බලනවා. හුඟක් හදනවා. බින්දලා නැත්තම් වැඩේ ගොඩ දා ගන්න පුළුවන් මට්ටමක් තියෙනවා. ඩිස්ප්ලේ හදන්නේ. එතකොට මට වෙන්නේ ලොකු කැම්මයක් නෑ, කැම්මයක් තමයි අවශ්‍ය වෙන්නේ. එහෙනම් හැමෝටම සුබ සන්ධ්‍යාවක්. මං නවත්තලා තිබෙනවා. Good luck, Shantech.